කොච්චර කල්ද මේ ක්ෂේත්‍රයට ඇවිල්ලා? අවුරුදු වෘත්තීය විදියට පටන් ගෙන දැන් මං හිතන්නේ අවුරුදු 17ක්. ඔයාට හිතෙන්නේ නැද්ද ඔයාගේම නිෂ්පාදනයක් කරන්න? නෑ මං ඒකනේ මෙයාව බැනලා ඉන්නේ. නෑ ඇත්තටම මෙහෙම මේ මේ මම මේ මේ ෆුල් සීරියස් ප්‍රශ්නයක් අහන්නේ. එහෙම ඔයාට හිතිලා නැද්ද ඔයාගේ තියෙන එක්ස්පීරියන්ස් එකත් එක්ක එක්කෝ මේ මේ අධ්‍යක්ෂණය කරන්න එහෙම නැත්නම් නිෂ්පාදනය පැත්තට යොමු වෙන්න? එහෙම දැනට නැහැ. මොකද එහෙම අවශ්‍යතාවයක් මට දැනිලා නැති හින්දා වෙන්න ඇති සමහරක් විට. සහ මගේ මෙහෙමයි ඉතින් නිෂ්පාදනය කරන්න කියන්නේ මගේ ජීවිතේ එක් එක් ෆේසස් වලදී මගේ තිබුණු ටාගට්ස් තිබුණා, එක එක ජාතියේ ටාගට්ස්. ඉතින් මට ඒවා තමයි අචීව් කරගන්න ඕන වෙලා තිබුණේ. ඉතින් දැන් මේ වෙනකොට ඉතින් මට පොඩ්ඩක් ඒ පැත්තටත් යන්න පුළුවන්. නමුත් තාම ඒකට හරියන නිර්මාණයක්වත් එහෙම මට දැනිලා නැහැ කරන්න ඕනි කියලා. ඉතින් ඒක දැනෙච්ච දවසකට නිෂ්පාදනය කරයි. අර අර ඉස්සර ගෙදර යනකොට තාත්තත් එක්ක ෆිල්ම්ස් බල බල ඒවා ගැන හෙනට ස්ටඩි කරපු නිසා ඇත්තටම අපිත් හිතුවා ඔය අධ්‍යක්ෂණය පැත්තට යොමු වෙයි කියලා. අධ්‍යක්ෂණයට යොමු වෙන්න ආසාවක් තිබුණා. ඒ කියන්නේ රංගන ශිල්පිනියක් වෙන්න නෙමෙයි මගේ ආසාව තිබුණේ. මං හිතන්නේ ඒක අර ගෙදර දැකපු එකත් එක්ක වෙන්න ඇති ඒ ඉන්ෆ්ලුවන්ස් එකෙන් අධ්‍යක්ෂණයට තමයි යොමු වෙන්න හිටියේ. ආසාව තිබුණේ. ඉතින් ඒ දවස්වල මට මතකයි සුමිත්‍රා පීරිස් මහත්මියගේ චිත්‍රපටයක පවා මම ගිහිල්ලා එයත් එක්ක වැඩ කරා ආසාවට. ඒ වගේම ඔය තව නිර්මාණවලත් වැඩ කරා. නමුත් එක තැනකදී ඉතින් මට රංගනයට අවස්ථාව හම්බ වුණා. ඉතින් මං හිතනවා දැන් මගේ පැෂන් එක තියෙන්නේ එතන කියලා. ඒක තමයි..